Welcome to Ipal channel. Online purchasing. Online purchasing වලට හොඳම විසඳුම මොකක්ද? ඇත්තටම හොඳම debit card එක මොකක්ද කියන එක තමයි මම මේකෙන් explain කරන්න යන්නේ. ඉතින් මේක මගේ පෞද්ගලික අත්දැකීම ඊට අමතරව කීප දෙනෙකුට ඇහුලා මම අදාළ බැංකුව වලට කතා කරලා අහලා තමයි කියන්නේ. ඉතින් මේ issue එක ආවට පස්සේ අපි දැක්ක ගොඩාක් news develop වෙනවා සමහර news බොරු කියලා මේ ඔක්කොමත් එක්ක. ඉතින් මොන විදියට ආවත් මම කලින් වීඩියෝ එක කරලා තිබ්බ credit card එකකින් කරන්න පුළුවන්. 6%ක ගාස්තුවකට අපි යාගෙන යනවා. Payoneer එකකින් කරනවා නම් අවුරුද්දට $30ක් රවුම් ගානක් කියලා කියමු $30ක් වැය වෙනවා. ඉතින් ඔය ඔක්කොමත් එක්කත් යනකොට අපිට ඩෙබිට් කාඩ් එක කියන මෙවලම තියෙනවනේ. ඒක ඉතින් ඒකෙදි අපි කොහොමද මේක අපේ පැත්තට නතු කරගන්නේ? මොකද්ද තියෙන්නේ? අන්න ඒ ගැන අපි දැනගෙන ඉමු. What is the best? What is the ideal? මොකද්ද හොඳම කාඩ් එක? මොකද්ද හොඳම සොලියුෂන් එක අපිට ලැබෙන්නේ? අන්න ඒක තමයි අපි දැනගන්න ඕනේ. එතකොට ඩෙබිට් කාඩ් වලින් අපි දන්නවා ගොඩාක් කට්ටිය පර්චේස් කරා දැන් අවුරුදු ගාණක් ඉඳන් ඩෙබිට් කාඩ් එක තමයි යූස් කරන්නේ. ඒතකොට ලිමිටේෂන්ස් ඇවිල්ලා තියෙනවනේ. මෙන්න මේ ලිමිටේෂන්ස් එක තමයි අපිට අපි හිතනවා නම් ඉදිරියට කරගන්න බෑ කියන එක. ඒ හැමදේම මම වීඩියෝ එකේ ඉදිරියට යනකොටත් කියන්නම් කොයිම වෙලාවකවත් මොනම දේ ආවත් මම කියලා තියෙන ඔයගේ කලබල වෙන්න එපා. හැම දෙයකටම සොලියුෂන් එකක් තියෙනවනේ. ඒ සොලියුෂන් එක බාර ගන්න දැනගන්න ඕනේ. එතකොට බිස්නස් එකක් කරද්දි Taman දැනගන්න ඕනේ මේ බිස්නස් එක එකතැන හැමදාම එකම අමවුන්ට්ස් වලින් තියෙන්නේ නැහැ ඉදිරියට යනවා. ඒක තමයි රිස්ක් එකක් අපි ලබාගෙන කරනවා කියන්නේ. මම මේ සම්බන්ධව කලින් වීඩියෝ එක එක්ස්ප්ලেইন කරලා තියෙනවා. පොඩ්ඩක් බලන්න. right. එතකොට මොකද්ද මේ? option 1. option 1. commercial bank. commercial bank එකේ debit card එකකින් මොනවද කරන්න පුළුවන්? maximum one time purchase amount ඒ කියන්නේ limit එක රුපියල් 50000යි. ඔයාට ලක්ෂික item එකක් AliExpress එකෙන් හෝ කොහෙන් හරි ලංකාවේ පිටතනකින් මිලදී ගන්න අවශ්‍ය නම් ඒ කොටස් දෙකකට තමයි ගන්න වෙන්නේ. එතකොට ඒක රුපියල් 50000ක් වෙනකන් විතරයි ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මේකෙදි Tamanට තියෙන පොඩි items ඒ කියන්නේ 50000ට අඩු transactions one time ඔයාට කරන්න පුළුවන් කිසි ගැටලුවක් නැතුව. ඒකේ කිසිම issue එකක් නැහැ. මේ daily දවසකට ඒ ලක්ෂ කියන්නේ කොටස් දෙකකට කඩලා තමයි ලක්ෂයකට යනවනම් යන්න යුත්තේ. ඒතකොට අනිත් දේ තමයි transaction කියන්නේ ගොඩක් කරන්න අමාරුයි. 15 to 20 තමයි තියෙන්නේ. මම හිතන්නේ ඒක ඒ සම්බන්ධව හරිම උත්තරයක් ලැබුණේ නැහැ. 15 තමයි මම දන්න විදිහට නම් තියෙන්නේ. මොකද කාලයක් කරන නිසා මම දැනට නම් commercial bank එක use කරන්න බොහොම සුළු අඩුවෙන් කලින් නම් ගොඩක් use කරා. එතකොට මේකෙදි 50000කට අර්ථය මෙතනින් ගන්න ඕන දේ තමයි commercial bank එකෙන් කරනවා නම් ඔයාට 50000 වෙනකන් one time transaction එකක් කරන්න පුළුවන්. ඔයාට ලක්ෂයක් ගන්න ඕන දෙපාරකට කරන්න ඕන. simple as that. right. ඊළඟ option එක. option 2. Sampath Bank. Monthly purchase total limit එක $500 USD. මේක කිව්ව ගමන්ම එපා වෙනවා. ඇත්තරම ඉතින් දැන් කරන කෙනෙක්ට කියන්නේ $500කට එන්න තියෙනට ගොඩක් වටිනවා මේ වගේ monthly purchase තියෙන එක. හැබැයි අපි දන්නවා බහුතරයක් දැනට දැන් high end items වලට යනවා. ඒ කට්ටියට $500ක් කියන එක ඇත්තටම දවසින් දෙකකින් දවසක් යන්නේ නැහැ. පැය ගාණින් sales වෙනවා ඉතින් $500. ඉතින් එතකොට මේ තියෙන option එකේදී සම්පත් එකේ තියෙන information එක අපිට බැරි වෙයි ගොඩක් දුරට මේව කරගන්න. සමහර කෙනෙක්ට කියන්න පුළුවන් ඔය බැංකුව මගේ ඉදිරියට තියෙන බැංකුවෙත් තියෙනවා. මේ බැංකුව තුනම කාසිනෝ කියලා. එතකොට හරියට ඕගනයිස් කරගෙන කරන්න පුළුවන්. මේක හොඳ නැහැ කියන එක නෙමෙයි. හැබැයි අර ලිමිටේෂන් එකක් තියෙනවා අපිට ඉදිරියට යන්න බැරි නිසා. option 3 මේක තමයි ideal. HNB at National Bank. daily purchase amount limit එක ලක්ෂ 3යි 300,000. හොඳටම ඇති. ඉතින් මේකේ purchase එකකුත් මම ඊයේත් කරා මේ 111,000 purchase එකක්. ඉතින් ඒකේ ඒ option එක දීලා තියෙන නිසා ගොඩක්ම වාසි. right. එතකොට මේකෙදි අපිට තියෙන වාසි පැත්ත තමයි HNB එකෙන්. ඉතින් HNB එක ප්‍රොමෝට් කරන්නම අවශ්‍යත් නැහැ. සම්පත් ප්‍රොමෝට් කරන්න අවශ්‍යත් නැහැ. කමර්ෂියල් බැංක් ප්‍රොමෝට් කරන්නවත් අවශ්‍යත් නැහැ. Tamanට තේරෙන්න ඕන මොකද්ද මේකෙන් තියෙන වාසිය කියලා. ඉතින් ඒ වාසිය නතු කරගන්න පුළුවන් Tamanට මේ වගේ දෙයක් මේ option තුනෙන් හරියාකාරයක නිසි පරිදි තෝරගත්තොත්. ඉතින් මම තෝරගන්නෙත් option 3 එක. මොකද ලොකු amounts වලට යන්න පුළුවන් නිසා. එතකොට මේක පටන් ගන්න කෙනෙක් ඉන්නවනේ මේ එකක්වත් පටලවා ගන්න එපා. අන්න ඒ පණිවිඩෙත් මම දෙන්න ඕන.
දැන් පටන් ගන්න කෙනෙක් මේ ගත්ත ගමන් මට මේ ඩොලර් ලක්ෂයක මේ ට්‍රාන්සැක්ෂන් තියෙනවා නෑ එහෙම නෙමෙයි මම පටන් ගන්නකොට කමර්ෂල් කාඩ් එකෙන් හරි පටන් ගන්න පුළුවන් රයිට් එතකොට දැන් මේක දැක්ක කියලා ගිහිල්ලා සම්පත් බැංකුවකින් කාඩ් ගන්න එහෙම යන්න එපා දැන් රටත් වහලා තියෙන මේ මොහොත වෙනකොට එහෙම කරන්න මේ සෝරි සම්පත් මේ HNB එකකින් කාඩ් එකකින් ගන්න යන්නත් අවශ්‍ය නැහැ ඔයාලට බලන්න මොකද්ද කියලා ඉතින් ගන්න යද්දි බැරියර්ස් තියෙනවා ඉතින් කතා කළ යුතු දේවල් කියනවා කතා නොකළ යුතු දේවල් කියනවා ගිහිල්ලා එතනට ගිහිල්ලා කියන්නකෝ මම මේ ඩ්‍රොප් ෂිප් එකකින් මෙච්චර හම් වෙනවා මට කාඩ් එකක් දෙන්න ඕන කියලා. එහෙම දෙන එකක් නැහැ. ඉතින් you should know how to react, you should know how to communicate with the bank when you want a card. කාඩ් එකක් ඕන communicate වෙන්න කරන විදිහ දැනගන්න. ඉතින් මේක කරන ගොඩක් තරුණ කට්ටිය ඉන්නවා වැඩි වයසක් නැති. ඉතින් බැංකුවල තියෙන දේවල් ගැන පොඩ්ඩක් හොයලා බලන්න. ටිකක් වැඩි හිටියකින් අහන්න අහලා කරලා කරන්න කවුරු කිව්ව ගමන් ගිහලා account එක open කරලා මම මේක කරන්නේ මම entrepreneur කෙනෙක් එහෙම කියන්න අවශ්‍ය නැහැ අපි කවුරුවත් මේ entrepreneur ව්‍යවසායකයෝ නෙමෙයි අපි මේ සාමාන්‍යයෙන් කරන්නේ eBay එකට ගිහිල්ලා sell එකක් කරන එක්කෙනෙක් හරිද tagline ගහගන්න එපා මෙහෙමයි මේ tagline එක ගහගන්න තමන් හොඳ තත්යකට ආව පොඩි උවදනක් දුන්නේ right මේකත් ඔළුවේ තියාගන්න organize accordingly හරියට ඕගනයිස් කරගන්න මේ කාඩ්ස් උනම බැංකුව තියෙනවා නම් තව බැංකුවලත් කාඩ් තියෙන කෙනෙක් නම් හරියට ඕගනයිස් කරගන්න මේ දවසේ මෙච්චරක් ගන්නවා මේකෙන් මෙච්චරක් ගන්නවා මේකෙන් මෙච්චරක් ගන්නවා එතකොට ඔයාලට මේව කරගත්තම ඔයාට මොනවාද ෆී වැඩි කරත් ප්‍රශ්නයක් නැහැ ලිමිටේෂන් දැම්මත් ප්‍රශ්නයක් නෑ ඔයා ගන්නට බෙදාගෙන කරන නිසා ක්‍රෙඩිට් කාඩ් එතන ඔප්ෂන්ස් ගොඩක් තියෙනවනේ දැන් හිතා දැන් බලන්න මේ වගේ නිවුස් එකක් මේ වගේ නෙගටිව් දෙයක් ආව නිසා අපි ගොඩක් මේ වලින් පොසිටිව් පැත්ත මේව කරන්න දැන් මම ගොඩාක් දේවල් කිව්වා අපිට ඒක ඩෙබිට් කාඩ් දැනට දැන් යූස් කරන්න පුළුවන් බැංකු තුනකින් දැනට මේ තියෙන මේවත් එක මොකද බැංකු තුන කියන විතරක් මම කියව අනිත් බැංකු හරිය නැති කියලා ඒ සිටුේෂන් එකේ නෙමෙයි මේ තුන තමයි අපි ඒ දවස්වල ඉඳන් ගොඩක් ප්‍රායෝගිකව යූස් කරන ඒවා අනික ගොඩක් යූස්ෆුල් හරිද ඒතර මේ බැංකු තුන තියෙනවා ක්‍රෙඩිට් කාඩ් තියෙනවා පියෝනියර් කාඩ් එක තියෙනවා ඔය කසින් කෙනෙක් ඉන්නවා පිටරට කාඩ් එකක් ගන්න පුළුවන් whatever වාට possibility එකක් තියෙනවා නම් ඕන කාඩ් එකක් අරගන්න පුළුවන් ඉතින් මේ හැම එකකින්ම ඔයාට දැන් ගොඩක් opportunities තියෙනවානේ ගොඩාක් පැති තියෙනවා ඉතින් worry වෙන්න අවශ්‍ය නැහැ මේක අනේ මේක කියන්න බෑ අපිට පටන් ගන්නකොටම මේක නැති වුණා කියන්න බෑ ඒ වගේ තියෙන මානසිකත්වය නැති කරගන්න හැම වෙලෙම දකින්න positive පැත්ත ඔයාට අනිවාර්යෙන් positive දේවල් තමයි ලැබෙන්නේ right if there is an issue there is a solution මොන හරි issue එකක් තියෙනවා නම් හැම වෙලෙම මේකට solution එකක් තියෙනවම තමයි ඉතින් අන්න ඒ ගැන හිතලා හරියාකාරව වැඩ ටික කරගෙන යන්න risk free වැඩ කරන්න right ගොඩ නැගෙන්න හයියෙන් දුවන්න යන්න එපා හති වැටෙනවා මහන්සි වෙනවා හිමීට යන්න මැරතන් එකක් දුවන්න අන්තිමේ වුණත් කමන්නේ මැරතන් එකේ දුවනකොට ලොකු එක්ස්පීරියන්ස් ලැබෙනවා ඊළඟ අවුරුද්දේ ආයේ මැරතන් ඉවෙන්ට් එකට යන්න ඒක දිනා ගන්න පුළුවන් වෙයි හැම එකෙම පළවෙනිය වෙන්න යන්න එපා දෙවෙනි තුන්වෙනි වුණත් අපිට හොඳටම ඇති මෙඩල් එක ගන්න අන්නේ දේවල් හිතා ගන්න ඉතින් තමන්ගේ ආශාවන් තමන්ට යන්න ඕන මට්ටම් ටික තමන් තීරණය කරා නම් අපි හැමෝම දිනුම් කාත් එක්කවත් තරග යන්නේ නැතුව තමන්ගේ පාඩුවේ වැඩ ටික කරගෙන යන්න තමන් ගොඩනගා ගන්න that's it right හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපි channel එක ඊපල් hub එක subscribe කරන්න යක්ෂකයා channel එකේ තියෙන යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය ඉදිරියට යන්න ඔබට ජය and all the very best bring model Sri Lanka happy selling